හයි ළමයි! ඔන්න නම දැක්ක ගමන්ම දන්නවනේ අද වීඩියෝ එක කා ගැනද කියලා. පහුගිය දවස්වල හෝප් කෙල්ලගේ කම්පිටිෂන් එකක් තිබුණා බාබි ඩ්‍රෙස් වලට. ඉතින් ඔන්න ඒ කම්පිටිෂන් එක වින් කරලා තිබුණේ මම. ඉතින් මෙන්න මේ විදිහට එයා මට මං වින් කරපු මගේ ගිෆ්ට් එක එවලා තිබුණා. ලස්සනම ලස්සන පර්පල් කලර් බාබි ඩ්‍රෙස් එකක් තමයි ඔන්න මම ඒ කම්පිටිෂන් එකට ඉල්ලුවේ. ඉතින් ඔන්න ඒ කම්පිටිෂන් එකෙන් වින් කරලා තිබ්බේ මමනේ. ඉතින් මගේ ගිෆ්ට් එක මෙන්න මේ විදියට හෝප් කෙල්ල මට එවලා තිබුණා. බලන්නකො ලස්සන, හරිම කියුට් නේද? මේක මට කිව්ව විදිහට ෆ්‍රී සයිස්. ඒ කියන්නේ ස්මෝල් අඳින කෙනෙක් ඉඳලා ත්‍රිබල් එක්ස්එල් ද කොහෙද අඳින කෙනෙක් වෙනකන් අඳින්න පුළුවන්. ඉතින් උසයි මහතයි කෙට්ටුයි චූටියි කියලා නෑ, ඕන කෙනෙක්ට අඳින්න පුළුවන් ලස්සනම ලස්සන කියුට්ම කියුට් බාබි ඩ්‍රෙස් එකක් තමයි මේ. ඉතින් thank you Hope, ඔයාගේ සියලුම වැඩ කටයුතු සාර්ථක වෙන්න කියලා ඔන්න මං හදවතින්ම විශ් කරනවා. මේ ඩ්‍රෙස් එක ගන්න ඕන කට්ටිය ඔන්න ඔය කිව්ව පේජ් එකට ගිහිලා දැම්මම ඕඩර් එකක් දාන්න. එහෙනම් thank you ආදරේ උම්මා.